හායි යාළුවනේ, මම දැන් ඉන්නේ ජපුර ඉංජිනේරින් ෆැකල්ටි එකේ. ඉතින් ජපුර කැම්පස් එකේ අලුතෙන් හදපු ෆැකල්ටි එක. ඒ වගේම ලංකාවේ අලුතෙන් හදපු ඉංජිනේරින් ෆැකල්ටි, සුපිරි ඉංජිනේරින් ෆැකල්ටි එක. ඉතින් මම දැන් ඉන්නේ ඉලෙක්ට්‍රිකල් ඇන්ඩ් ඉලෙක්ට්‍රොනික ඉංජිනේරින් ඩිපාර්ට්මන්ට් එකේ රූෆ් එකේ තමයි. ඉතින් මෙතන ඇත්තටම ලස්සන විව් එකක් තියෙන තැනක්. අපි පොඩ්ඩක් බලමු වටපිට. මෙතන මේ ඔයාලට එක පැත්තෙන් පේන්නේ මෙතන මේ තියෙන්නේ අපේ කම්පියුටර් ඉංජිනේරින් ඩිපාර්ට්මන්ට් එක. එතනම එහා පැත්තට නිල් පාට කරලා තියෙන්නේ. ඔය තියෙන්නේ අපේ සිවිල් ඉංජිනේරින් ඩිපාර්ට්මන්ට් එක. ඉතින් මේ තමයි ඉංජිනේරින් ෆැකල්ටි එක. තව තියෙනවා බලමු ඉස්සරහට. එතකොට අර රූෆ් ටොප් එකේම අනිත් පැත්ත තමයි මේ. මේ පැත්තේ තියෙන්නේ, මේ පැත්ත ඔයාලට අර ඈතින් පේන කෙලින්ම පේන බිල්ඩින් එක තමයි අපේ IS department එක. එතකොට මෙතන මේ ක්ලොක් එකක් තියෙන මේ බිල්ඩින් එක තමයි අපේ මෙකැනිකල් ඉංජිනේරින් ඩිපාර්ට්මන්ට් එක. මේක තමයි ෆැකල්ටි එකේ view එක. එතකොට ඉස්සරහම තමයි අපේ ඔඩිටෝරියම් එකයි, ලයිබ්‍රරි එකයි, අපේ ඇඩ්මින් බිල්ඩින් එකයි තියෙන්නේ. අපි ඒවත් බලමු.